අයියා. පොඩ්ඩක් හම්බෙන්න කියලා ආවේ. මම ෆ්ලැට් එකේ C block එකේ. මම හේමාල්. මීට ටික දවසකට උඩදී අයියාගේ මල්ලි මායි අතර පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා මං මල්ලිට ගැහුවා. බැන්ඩු අයියේ දෙන්න කතා කර කර ඉඳදී වැරදිලා වගේ මෙයාගේ තාත්තට පාරක් වැදුනා. එතෙන්දී තමයි ප්‍රශ්නේ ඇතුනේ බැන්ඩු අයියේ. අඩෝ උඹ මගේ ඒරියා එකේ ඉඳන් මගේ මිනිස්සුන්ට විරුද්ධව පොලිසිය එන්ට්‍රි එකක් දැම්මා ඈ. මගේ බයික් එක හොරකම් කරපු එකා අල්ලලා මං පොලිසියට බාර දුන්නේ. ඒ අයියේ ගෝලයෙක් කියලා මං දැනන් හිටියේ නෑ. අඩෝ! අඩෝ උඹ කියන්නේ අපේ කොල්ලෝ ඔක්කොම හොරු කියලාද මිනිහා? එහෙම නෙමෙයි. අයියා ඌව මෙතනට ගෙනල්ලා මගේ ඉස්සරහා තියලා අහලා බලන්න. ඌ නෑ කියනවා නම් මම මෙතනදිම කපලා කොටලා ඉවරයක් කරලා දාන්න. බැන්ඩු අය. බැන්ඩු අය ඇතුළට ගියාට පස්සේ බිස්නස් එක දිගටම කරගෙන යන් කියලා මහත්තයා මට යෝජනාවක් දැම්මා. මං කිව්වා අයියා එනකම් බෑ කියලා. මට පේන්නේ මහත්තයා ජීජේව බාගෙන වගේ. ආ මුන් පැමිණිලි.